ආයුබෝවන්. මැණික් මේ සබ්ජෙක්ට් එක කරන නාමකයන්ට මේ හොඳ වැඩසටහනක් මේක. මෙන්න බලන්න මේ තියෙන්නේ මේ ගෝමේදයක්. මේක ගෝමේද. මේක මේ අපල වලට එහෙම පලඳන එකක්. මේක මේ කට්ටම් පොලිස් දාන්න හදපු එකක් මේක. ගෝමේද කියන්නේ මේක. මේ තියෙන්නේ ගෝමේදය. ඉතින් මේකෙන් අර කපන්න පුළුවන් මේක මේ කැරට් එකටත් අඩු ප්‍රමාණයේ ගලක් මේකෙන් කපන්න පුළුවන් පොයින්ට් ගලක් තමයි. පොයින්ට් ගල් වැටෙන්නේ මේවයින්. මොකද ගල ලොකු මදිනේ. ඒක නිසා. මෙන්න මේ මූණට තමයි කට්ටම් පොලිස් එක කපන්න හදන්නේ. ඉතින් තියෙන්නේ තව තියෙන්නේ මේ තියෙන්නේ පච්ච තෝර. මේ තමයි පච්ච තෝර කියන්නේ. මේ මේවා තපල වලට පලඳන එකක් මේක. මේක පොලිස් කරලා තියෙන්නේ මේ ෆිනිසින් එක. මේ තියෙන්නේ ෆිනිසින් එක. මේකෙත් මෙන්න මෙහෙම තමයි මූණ තියෙන්නේ ඔන්න ඔහොම. ඔය අතට. පොයින්ට් ගල් වලට තමයි වැටෙන්නේ. ඉතින් මේවා හැබැයි මේ දෝෂ තියෙනවා. ඔව්. පළුදු තියෙන ගල් මේවා. මේ තියෙන්නේ කිරිංචියක්. ස්පිනල් කියන්නේ කිරිංචි. මේක මේ කපන්න හදපු ගලක්. මේක මේ මූණට තමයි හදන්න හදලා තියෙන්නේ. ඒකෙත් තියෙනවා මැද තියෙනවා තරාසමක් ඔහොම. මේක මේ කපන්න හදලා හරි නැතුව තමයි අතෑරලා තියෙන්නේ. ඒ වගේ එක. මේ තියෙන්නේ පච්චයක්. පච්ච තෝරයක්. ඒ ඔක්කොම ෆිනිසින් කරලා තියෙන්නේ. ෆිනිසින් කරපු පොඩි ගල්. මේවා පොයින්ට් ගල් තමයි මේෙන් වැටෙන්නේ. දෝෂ තියෙනවා. මේකත් මේ පච්ච තෝරයක්. ඒකෙත් දෝෂ තියෙන ගලක්, පොඩි ගලක් ඒක. කැරට් එකටත් අඩු ප්‍රමාණයේ ගල් මේවා. පොයින්ට් ගල් හදන ඒවා. මේක ඉතින් හුඟක් ඉතින් අර වැදගත් මේ මැණික් නවකයන්ට හොඳ දැනුමක් ඉතින් ලබා ගන්න පුළුවන් ඉතින්. මේ වගේ ගල් අරගෙන තෝරලා හදා ගන්නකොට ඒකෙන් දැනුමක් ලබා ගන්න පුළුවන් ඉතින්. මේ තියෙන්නේ පච්ච තෝර ගෝමේද. මේක ස්පිනල් කිරිංචිය. මේ ටික. බොහොම ස්තුතියි ඉතින්.